ND Productions. ඉතින් යාළුවනේ අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ Ashok Leyland බස් එකේ දෙවෙනි පාර්ට් එක හදාගන්න විදිහ. මම මේකේ පළවෙනි පාර්ට් එක හදන විදිහම කලින් වීඩියෝ වල තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒකත් channel එකට ඇවිල්ලා බලන්න පුළුවන්. මම මේක උඩ හදලා තියෙන රැක් එක ගැන එහෙම වීඩියෝ එකක් හදලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒකත් අපේ channel එකට ඇවිල්ලා බලන්න. මුලින්ම ඔයගොල්ලෝ මං ඇදලා තියෙන විදිහට Leyland බස් එකේ දෙවෙනි පාර්ට් එකේ ඩ්‍රොයින් එක කොලයක ඇඳගෙන ඉන්න. ඒක වාට ලේසි කාඩ්බෝඩ් එකේ එහෙම අඳිද්දි. දැන් මම මේ විදිහට ඒක ඒ ඩ්‍රොයින් එක කාඩ්බෝඩ් එකේ ඇඳ ගන්නවා. මම මේ දෙවෙනි පාර්ට් එක ප්ලේන් කරන විදිහෙම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා ND Production YouTube channel එක දැම්ම subscribe කරන්න. ඊට පස්සේ යාළුවනේ මම මේ විදිහට ඇඳගත්ත ඩ්‍රොයින් එක දැන් කපා ගන්නවා. දැන් අපිට ඩ්‍රොයින් එක කපා ගත්තාම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ බස් එකේ ඉතුරු කොටස් හදන විදිහ මම ඔයගොල්ලන්ට වීඩියෝ අරන් යන්න බලාපොරොත්තු වෙනවා. ඔයා දැන්ම අපේ ND Production YouTube channel එක subscribe කරන්න.